ඕකේ ඕකේ තියාගන්න. ඔන්න ඔන්න ඔය. ඔන්න ඔන්න දැක්කා දැක්කා. හරි මේක වැදුනා. මේකෙන් දැක්කද? ඔව් වැදුනා. ආ තව එකක්. තව එකක් අය. වීඩියෝ තමයි ගහන්න ඕන. වීඩියෝ. නැත්තම් මොකද? වීඩියෝ කරන්නේ. ෆොටෝ ගහන්න එපා වීඩියෝ. ඔය තියෙන වීඩියෝ තමයි. මේක තමයි. පහළ අරුව බලන්න. හරි හරි. ඌව වැදුනා අපි දුවන්න බලන් එමු. ඇයි යකෝ? ඇයි දුවන්නේ? යකෝ මූ නැගිටලා පැන්නොත් ඉවරයි දාලා නේ. මං නම් දැක්ක තුනම දානවා. තුනම තව එකක් තියෙනවා. අන්න නෑ නෑ. චූටි අක්කා ෆෝන් එකක් දාලා දුවයි දන්නේ. ගන්න නෑ බෑ හොඳේ. හරි. අන්න අන්න අන්න. ඔය බිත්තර තියෙන්නේ. අන්න මේකෙන් පේනවා කොහෙද? අනේ හරි හරි අත ගන්නකෝ. ඔයාට අත දෙන්නේ නෑ. තව එක බිත්තරයි දාන්නේ. නෑ මේකෙන් පේන්නේ නෑ. ඕක දෙන්න. හරි දෙකම නෑ. ඔව්. ඔන්න බිත්තර තියෙනවා අර. දෙකයි. තුනක් තියෙනවා. ඇලෙනවා වගේ නිකන් ඒවා ඇලිලා වගේ ඇවිල්ලා තියෙනවා. අනේ හොල්ලන්න එපා. බෙහෙතක්. කවුරු බෙහෙතක් අනේ එපා මගේ අතේ වැදෙන්න. නේ ඒක හැමදේම එනවා යා. කවුරු ටින් එකට දායි දාන්න බෙහෙතක් කියලා. අන්න අන්න ඕක බලන්න. අනිත් එකෙන් නැද්ද? අන්න එනවා. හරි හරි හරි. අන්න අන්න. අන්න අන්න එනවා. ඔන්න ආවා. අන්න ඌමයි. මේ ඉන්නේ දැන්. එක්කෙනෙක් එක්කෙනෙක් ඇවිල්ලා මේ ටීන් එක ගහලා ගියා. දැන් මේ මාමා. ඔව් මේ මාමා ඇවිල්ලා ටීන් එක ගහලා හරි හරි ඔන්න ඔන්න. දැන් පච්ච ගහනවා. ටීන් එක ගහලා පච්ච ගහනවා දැන්. කටුස්වානි බිත්තරේ දාන්න. ගොඩක් අනේ ඔහොම ඉන්නකෝ හලෝ. අන්න තව එකක් මගේ ඇඟිල්ල දෙන්න එපා. ගොඩක් ගහනවා උන් 10ක් විතර. තුනක් වගේ හතරක් පහක් වගේ. 1 2 3 4 5 දාලා ඉවරයි. පහක් දාලා ඉවරද? ඔව් තව එකක් තියෙනවා යට. තව එකක් තියෙනවා. තව දැන් එකක් තියෙනවා. එකයි එකයි. ආ හයම දානවා. මොකද ඒ මූ අන්න නෑ නෑ නෑ. ආ මේ බලා එන්න. ආ හරි. අන්න ඒකත් ගියා. බිත්තර ඉවරයි බඩ පිරිලා. හයම දානවා. බඩ පිරිලා. ඒ දැන් මූ කෙට්ටු වෙලානේ. ඔව් ඒ බඩේ තිබ්බ බිත්තර. මූ කන්නේ මොනවද දන්නේ නෑ. ආ එක එක අර මොකද පණුව. පණුවෝ නෙවෙයි කුරුමිණියෝ වගේ. කුරුමිණියෙක් අල්ලලා දාමු. ඊයා. පොඩ්ඩක් ඇල්ලුවත් කන්න. යකෝ යයි. එපා එපා යයි ඊට පස්සේ. ඒ තව එකක් තියෙනවා තව එකක්. නෑ නෑ නෑ. අන්න ඒකත් දැම්මා. ආ. හතයි හතයි. තව එකක් තියෙනවා බඩේ. ඉවරයි ඔය. ඒ මූ බලනකො නිකන් හිටියේ මහ පොඩි තව එකක් තියෙනවා තව එකක් තියෙනවා. අන්න එනවා අන්න එනවා ඒක. අන්න ඒක නම් ඒක දැම්මම කෙට්ටු වෙනවා. ඌ ඒක දැම්මම කෙට්ටු වෙනවා. ඕකේ ඒක නම් අනේ මගේ ඇඟේ හැපෙන්න එපා. තියාගෙන ඉන්න බං. උඹ කෙට්ටු වෙලා ඉවර වෙලා. නෑ නෑ පොඩ්ඩකින් ආච්චි එන්න එපා. අන්න එනවා අන්න එනවා. අන්න එනවා ආච්චි එන්න එපා. පස්සේ ලොකු වෙනවද? පස්සේ ලොකු වෙයි තව ටිකකින්. උගේ බඩ යට තියෙන බිත්තර දාන එක. මං තලගොයේ බිත්තර දානවා දැකලා. මං දැකලා නෑ. මමත් දැකලා නෑ. මං කටුස්ස බිත්තර දානවා තමයි දැක්කේ. දවස් ගාණක් ගිහිල්ලා එනවා ඇති ඔක මේ. හ්ම්. මේක වහලා යන ආයි යන්නෙත් වහලා. අපි අවසන් නැතුව තියෙන දවසේ එයා එන දවසට අවසන් එපා එයා ඉවරයිද කොයිද බං? නෑ මූ ඉන්නේ මොකෝ දන්නේ නෑ. කල්පනාවෙන් ඉන්නේ එයා මෙයා කරන දවස්. මේ ඉන්නේ මොකෝ දන්නේ නෑ. අපි මොකක් හරි කරයිද දන්නේ නෑ ඉන්නේ. ඒක නිසා යන්න දැන්. දැන් යන්.